අලස් 2 එකක් හදාගන්න කියලා. මේ තියෙන්නේ තම්බලක් කෑලි වලට අවශ්‍ය ප්‍රමාණයට තමයි කැමති ප්‍රමාණයට කපාගත්ත අල. ඒ වගේ මේකට අවශ්‍ය උණු. එතකොට මෙතන තියෙන්නේ සුදුරුුණුයි ඉඟුරුයි තලාගත්ත ඒවා. කරපිංච, රම්පේ. එතකොට මේ තියෙන්නේ පොල් කිරි එකක්, මිටි කිරි එකක්. ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේක අපි සාමාන්‍ය විදිහට කරි එකක් හදන විදිහට හදන්න පුළුවන්. අවශ්‍ය ප්‍රමාණයට තෙල් දාගෙන ඒකට එකතු කරගන්න ඕනේ. අපිට අවශ්‍ය ටිකක් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ කපාගත්ත ඉඟුරුයි පැහැරෙනකොට මේ කපාගත්ත ලුණු රම්පේ කරපිට මේක හදට මොනවත් වෙනකන් සාමාන්‍යයෙන් අස්පාන්සි මිලිමීටර් සමානයි පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න. අවශ්‍ය නම් මේකට කලවම් කරගන්න ගමන්ම අපි මේකට එකතු කරනවා කහ. ඒ වගේම මිරිස් කුඩු එකතු කරගන්නවා. තුන පහ කුඩු ටිකක්. මම කැමති ප්‍රමාණයට කිරි කැට ගැහෙන්නේ නැති වෙන්න නිතරම කලවම් කරන්න ඕනේ. මේක කිරි කැට ගැහුවොත් මේක රහ නැති වෙනවා. ඒක නිසා මේක කලවම් කරගෙන ටිකක් වෙනකන් එකතු කරගත්තා. ඊට පස්සේ අල අපිට එකතු කරලා පස්සේ මේක ටිකක් පොඩි කලවම් කරපුවාම මේකට ගම් මිරිස් ටිකක් එකතු කරගන්න. දැන් මේ අපේ අල පොඩ්ඩ උතුරනවා. එතකොට දැන් අපිට මේක උකු කරගන්න අවශ්‍ය නම් එහෙම අල කෑල්ලක් පැත්තකට අරගෙන ඒක පොඩි කරලා මේකටම එකතු කරනවා. මේකටම කලවමට මිදිලා තියෙන්නේ. දැන් අපේ අලස් 2 එක නැස්ති. ලිප නිවලා ටික වෙලාවක් යනකම් කිරි කැට ගෙහෙන්නේ දෙන්නේ නැතුව පොඩ්ඩක් වෙලා කලවම් කරගන්න.